ඉඩ්ලි කාලා තිබුණාට ඉඩ්ලි උපුමා කාලා තියෙනවද? කාලා තියෙන අය කමෙන්ට් එකක් දාන්න. කාලා නැති අය එන්න. අද අපි ඉඩ්ලි උපුමා හදමු. මුලින්ම ඉඩ්ලි ටික පොඩි කරගන්න. හොඳට කුඩු වෙන්න පොඩි කරගන්නත් පුළුවන්. නැත්නම් පොඩි කෑලි හිටින්න පොඩි කරගන්නත් පුළුවන්. ඊළඟට අපි එළවලු ටික කපා ගමු. මම මේ එකතු කරන එළවලු වලට අමතරව ඔයාලට පුළුවන් එකට අලු කෙහෙල් වගේත් පාවිච්චි කරන්න. වේලිච්ච මිරිස්, රම්පේ, කරපිංචා, සුදුලූණු, ලූණු අනිවාර්යයි. ටෙම්පරාදුවට තල තෙල් එකතු කරාම උපුමා එක ගොඩක් රහයි. එහෙම නැත්නම් පොල් තෙල්, බටර් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ ටෙම්පරාදුව හදාගන්න අප සූදුරු ටිකක් වැඩිපුර එකතු කරලා. එළවලු ටිකත් එකතු කරලා කෑලි මිරිස්, මිරිස් කුඩු පහ චුට්ටක් එකතු කරන්න. දැන් ඔයාලට තියෙනවා නම් කජු ටිකකුත් මේකට එකතු කරන්න පුළුවන්. වැඩිපුර සැරකන්න කැමති නම් මිරිස් කුඩු චුට්ටකුත් එකතු කරගන්න. දැන් ඉතින් රස බලන වෙලාව. කලින් දවසේ හදපු සාම්බාරු එකකුත් තිබුණ හින්දා උපුමා මං කෑවේ සාම්බාරුත් එක්ක. ඔයාලට පුළුවන් ඒ වෙනුවට චිකන් කරි එකක් වුණත් මේකත් එක්ක එකතු කරගන්න. වීඩියෝ එක ලයික් කරලා කමෙන්ට් එකක් දාන ගමන් මම ෆලෝ කරගෙනම යන්න. අලුත් රෙසිපි එකක් අරන් එනකම් ගිහින් එන්න. සුබ දවසක්.